කොනිචිවා සුබ දවසක් හැමෝටම. අද ඔයගොල්ලොත් එක්ක කතා කරන්න හිතුවා ස්ටුඩන්ට් වීසා ඇදුම් කරන්න බලන් ඉන්න කෙනෙක් මොනවද සූදානම් කරගන්න ඕන ඩොකියුමන්ට්ස් ටික කියලා. අපි මෙතනදී වාගේ පර්සනල් ඩොකියුමන්ට් මොනවද, এডুকেෂනල් ඩොකියුමන්ට් මොනවද සහ වාගේ ෆයිනෑන්ෂල් ඩොකියුමන්ට් මොනවද කියලා පැහැදිලිව කතා කරමු. මුලින්ම ඔයාලට තියෙන්න ඕන වළංගු විදේශ ගමන් බලපත්‍රයක්. වැලිඩ් පාස්පෝර්ට් එකක් තියෙන්න ඕනේ. සහ ඔයාගේ උපැන්න සහතිකය බර්ත් සර්ටිෆිකේට් එක. මේ දෙකට අපි කියනවා ඔයාගේ පර්සනල් ඩොකියුමන්ට් කියලා. ඔයාගේ පාස්පෝර්ට් එක සහ උපැන්න සහතිකය. ඊළඟට ඔයාගේ এডুকেෂනල් ඩොකියුමන්ට් ගැන කතා කරනකොට ඔයා ස්ටුඩන්ට් වීසා ඇදුම් කරන කෙනෙක් නම් ඔයා ලංකාවේ පාසලක අවුරුදු 12ක් ඉගෙන ගත්ත කෙනෙක් වෙන්න ඕනේ. මෙතනින්ද ඔයාගේ ස්කූල් ලීවිං සර්ටිෆිකේට් එක එහෙම නැත්නම් පාසලේ අස්සීම් සහතිකය ඕනේ. O level certificate එක සහ ඔයා A level කරපු කෙනෙක් නම් ඔයාගේ A level certificate එක අවශ්‍ය වෙනවා. ඊළඟට ඔයා වෙනත් ඩිප්ලෝමා එකක් හෝ වෙනත් යුනිවර්සිටි එකක ඉගෙන ගත්ත කෙනෙක් නම් ඒ ඇකඩමික් සර්ටිෆිකේට් ඕනේ වෙනවා. ඊළඟට ඉතින් ඔයා වර්තමානයේ ජපාන් එන බලන් ඉන්න කෙනෙක් නම් ඔයා ජපාන් භාෂා ප්‍රවීණතා විභාගයක් සමත් වීම අනිවාර්ය දෙයක් වෙනවා. අඩුම තරමේ ඔයා N5 level එක හෝ N4 level එක කරලා තියෙනවා නම් ඉතාම හොඳයි. N5 level එකවත් පාස් වෙච්ච කෙනෙක් වෙන්න ඕනේ ඔයා. මේ සර්ටිෆිකේට් ටික අවශ්‍ය වෙනවා. මේ ටික තමයි ඔයාගේ এডুকেෂනල් ඩොකියුමන්ට්ස් වලට අයත් වෙන්නේ. ඊළඟට ඔයාගේ ස්පොන්සර් ගැන සහ ෆයිනෑන්ෂල් ඩොකියුමන්ට් ගැන කතා කරනකොට ස්පොන්සර් වෙන කෙනාගේ බර්ත් සර්ටිෆිකේට් එක ඕනේ වෙනවා. විශේෂයෙන්ම මෙයා ඔයාගේ අම්මා හෝ තාත්තනේ අපි ඉදිරිපත් කරන්නේ. අම්මා හෝ තාත්තා වෙනවා නම් ඉතාම හොඳයි. ඔයා සහ එයා අතර තියෙන රිලේෂන්ෂිප් එක පෙන්වන්න අපට එයාගේ බර්ත් සර්ටිෆිකේට් එක අවශ්‍ය වෙනවා. ඊළඟට ෆයිනෑන්ෂල් ඩොකියුමන්ට් ගැන කතා කරනකොට ඔයාගේ ස්පොන්සර්ගේ බැංක් බැලන්ස් කන්ෆර්මේෂන් ලෙටර් එක ඕනේ වෙනවා. බැංක් ස්ටේට්මන්ට් අවශ්‍ය වෙනවා. ඊළඟට බිස්නස් එකකින් වගේ නම් ආදායමක් එන්නේ ABR සර්ටිෆිකේට් ටික ඉදිරිපත් කරන එක හොඳයි. ඉතින් ඔන්න ඔය ටික තමයි ඔයා ස්ටුඩන්ට් වීසා ඇදුම් කරන්න බලන් ඉන්න කෙනෙක් නම් ඔයා සූදානම් කරගන්න ඕන ලියකියවිලි ටික, ඩොකියුමන්ට්ස් ටික. මේ ටික කියන්න හේතුව තමයි ඔයා බැරි වෙලා හරි ලේට් ඇප්ලිකන්ට් කෙනෙක් වුණොත්. ඒ කියන්නේ දැන් ඉන්ටෙක් එකකට ඇප්ලිකේෂන් බාර ගන්න කාල සීමාවක් තියෙනවනේ. ඔයා මේ කාල සීමාව ඉවර වෙන්න ඕන මෙන්න තියලා ඒජන්සි එකකට සම්බන්ධ වෙලා ස්ටුඩන්ට් වීසා ඇදුම් කරන්න බලන් ඉන්නවා නම් ඒජන්සි එකනොත් ඔයාට කියනවා මෙන්න මේ ඩොකියුමන්ට් ටික බාර දෙන්න කියලා. එතකොට ඔයත් ඔයා ළඟ තියෙන ඩොකියුමන්ට් ටික ගිහිලා බාර දෙනවා. හැබැයි අඩුපාඩු ගොඩයි. විශේෂයෙන්ම ඔයාලගේ බර්ත් සර්ටිෆිකේට් වල එහෙම නම් වල ප්‍රශ්න ගොඩාක් තියෙනවා. ඔයාගේ අම්මා හෝ තාත්තා නම් ඔයාගේ ස්පොන්සර් වෙන්නේ ඒ බර්ත් සර්ටිෆිකේට් දෙක කම්පෙයාර් කරනකොට අඩුපාඩු ගොඩයි. ඉතින් මේවා හදාගන්න ගියපුවම අදාළ ආයතන වලිනුත් යම්කිසි කාලයක් ඉල්ලනවා. ඉතින් ඔයා ලේට් ඇප්ලිකන්ට් කෙනෙක් වුණොත් ඔයාලට මේවා හදාගන්න කාල සීමාවකුත් නැහැ. ඔයා ස්ටුඩන්ට් වීසා ඇදුම් කරන්න ඕනෙමයි කියලා ඒජන්සි එකටත් කියනවා. ඉතින් අඩුපාඩු පිට දැම්මම වීසා එක ඇප්ලයි කරපුවම වීසා එක රිජෙක්ට් වෙනවා. ඉතින් ඒ නිසා දැන් ඩොකියුමන්ට් ටික මොනවද කියලා ඔයාම දැනගත්තට පස්සේ ඔයාටම පුළුවන් ඒජන්සි එකකට සම්බන්ධ වෙන්න කලින් ඉඳන්ම ඔයා විසින්ම ඩොකියුමන්ට් ටික එකතු කරලා ඩොකියුමන්ට්ස් ටික පිළිවෙලට හදාගෙන අඩුපාඩු චෙක් කරලා අඩුපාඩු තියෙනවා නම් ඔයාට පුළුවන් ඒ අදාළ ආයතන වලට ගිහිල්ලා ඒ ටික නිවැරදි කරගන්න. එහෙම ඊටාම අඩුපාඩු අඩුවෙන් ඉදිරිපත් කරන තරමට ඔයාගේ වීසා එක හරිම සේෆ්. මොකද ඔයා දියුරුම් ප්‍රකාශයක් දුන්නත් වැරදීම් තියෙන තැන්වලට දියුරුම් ප්‍රකාශයක් වුණත් අඩුපාඩු සඳහන් කරන්න පුළුවන් සීමාවක් තියෙනවානේ. සීමාවක් තියෙනවා කියන්නේ ඇත්තටම අඩුපාඩු වැඩි මෙන්න මේ දේවල් නිවැරදි කියලා දියුරුම් ප්‍රකාශයක ගොඩාක් විස්තර දානවා නම් ඇත්තට මේක සුදුසු නැහැ. මොකද එක කරුණක් හෝ දෙකක් නම් ඒක ඕකේ කමක් නැහැ. නමුත් විශාල ප්‍රමාණයක් අඩුපාඩු තියෙනවා නම් එහෙම දියුරුම් ප්‍රකාශයක් වුණත් එහෙම දෙනකොට ඒකත් විශාල කරදරයක් බලන අයට උනත් මෙච්චර අඩුපාඩු තියෙනවද කියලා හිතනවනේ. ඒ නිසා ඔයා ඩොකියුමන්ට්ස් ටික මොනවද කියලා දැනගෙන අඩුපාඩු ඔයා විසින්ම හදාගන්න ඉතාම සුදුසුයි. එහෙම කළා අඩුපාඩු ඉතාම අවමව වීසා එක ඇප්ලයි කරන්න පුළුවන් නම් ඔයාගේ වීසා එක ඕකේ කරගන්න පුළුවන්. විශේෂයෙන්ම ෆයිනෑන්ෂල් ඩොකියුමන්ට් වල එහෙම අඩුපාඩු ගොඩාක් ඇතුළත් වෙන්න පුළුවන්. ඒ නිසා ඔයාටම දැන් පුළුවන් ඒජන්සි එකකට සම්බන්ධ වෙන්න කලින්ම ඔයාගේ ඩොකියුමන්ට් ටික හදාගෙන ඒ වගේ අඩුපාඩු තියෙනවා නම්
මොකක් හරි ආයතනයකට ගිහිල්ලා ඒ ටික නිවැරදි කරගන්න පුළුවන් විදිහේ අඩුපාඩු නම් තියෙන්නේ. ඒවා නිවැරදි කරගෙන ඇප්ලයි කරන්න. ඊට අමතරව ඉතින් ඇප්ලයි කරන්න බලාපොරොත්තු වෙන ස්ටුඩන්ට් වීසා එකකට ඔයා ජපන් භාෂා ප්‍රවීණතා විභාගයක් හදාරන්න ඕනේ. ඒක ඇත්තටම ඔයාලා වර්තමානයේ එනවා නම් අනිවාර්යයෙන්ම ඉන්ෆෝවත් ඔයා ඉගෙනගෙන ඉන්න වග බලා ගන්න ඕනේ. මේ ටික ડોකියුමන්ට්ස් ටික හරියට හදාගෙනම වීසා එක ඇප්ලයි කරනවා නම් වීසා එක ඔයාට රිජෙක්ට් වෙන්නේ නැහැ. අනිවාර්යයෙන්ම වීසා එක ලැබෙනවා. ඉතින් ඔය අද කියපු ડોකියුමන්ට්ස් ටික තමයි ඔයා ස්ටුඩන්ට් වීසා එන්න බලාපොරොත්තු වෙන කෙනෙක් නම් ඔයා සූදානම් කරගන්න ඕන ડોකියුමන්ට් ටික. ඔයාගේ පාස්පෝර්ට් එක, උපැන්න සහතිකය, ස්කූල් ලීවිං සර්ටිෆිකේට් එක, A level, O level සහ වෙනත් ඇකඩමික් සර්ටිෆිකේට් තියෙනවා නම් ඒ ටික. ඔයාගේ N5 හෝ N4 level එක කරලා තියෙනවා නම් හොඳයි. ඒ සර්ටිෆිකේට් ටික ඕනේ වෙනවා. ස්පොන්සර්ගේ බර්ත් සර්ටිෆිකේට් එක සහ bank balance confirmation letter එක, bank statement ටික. ඒ ටික තමයි ඔයා ස්ටුඩන්ට් වීසා අයදුම් කරන්න සූදානම් කරගන්න ඕන ડોකියුමන්ට්ස් ටික. ඉතින් හොඳ අවබෝධයක් ලැබෙන්නේ නැති කියලා හිතනවා ડોකියුමන්ට් ටික මොනවද කියලා ස්ටුඩන්ට් වීසා අයදුම් කරන්න. මේ ටික ඔයා හොඳ අවබෝධයකින් යුතුව ડોකියුමන්ට් හදාගෙන ඒ වගේ ඒජන්සි එකෙන් ඔයාගේ අඩුපාඩු මොනවද කියලා චෙක් කරනවටත් අමතරව ඔයාටම පුළුවන් දැන් ඔයාගේ ડોකියුමන්ට් ටික හදාගෙන අඩුපාඩු චෙක් කරගෙන ඒජන්සි එකට බාර දෙන්න. ඉතින් ඔන්න හොඳ අවබෝධයක් ලැබෙන්නේ නැති ඔයාට ඔයාගේ ડોකියුමන්ට් ටික කොහොමද හදාගන්න ඕනි කියලා. ඉතින් මේ වගේ තවත් වැදගත් වීඩියෝ එකකින් අපි හම්බ වෙමු. ගිහිල්ලා එන්නම්. සුබ දවසක් හැමෝටම.